WhatsApp status හදන්න පුළුවන් මොබයිල් ඇප් එකක් තමයි අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. එහෙනම් අද අපි යමු වීඩියෝ එකට. ඔයාලගේ ෆෝන් එකේ Play Store එක ඕපන් කරගෙන ඔයාලා search bar එකේ type කරගන්න ඕන video status marker කියලා. එහෙම type කරගෙන ඔයාලට පුළුවන් මෙන්න මේ logo එකත් එක්ක තියෙන මේ මොබයිල් ඇප් එක ඔයාලට install කරගන්න. මම දැනටමත් මේ මොබයිල් ඇප් එක install කරගෙන තියෙන නිසා මම මෙතන මේ open කියන තැන touch කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ස්ටේටස් ඔයාලට බලා ගන්න පුළුවන්. මේ උඩ තියෙන ඕනම එකක් ටච් කරාට පස්සේ ඔයාලට පුළුවන් ඒකට අදාළ ස්ටේටස් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. මේ උඩින් ඔයාලට කැමති එක ටච් කරාට පස්සේ මේ විදියට ඔයාලට ටෙම්ප්ලේට් ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට කැමති ටෙම්ප්ලේට් එක ඔයාලා ටච් කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලා මෙතන මේ පල්ලෙහෙන් තියෙන create video කියන තැන ටච් කරගන්න. ඊට පස්සේ ඔයාලට මේ ටෙම්ප්ලේට් එක ඩවුන්ලෝඩ් වෙනවා. ඊට පස්සේ ඔයාලගේ ගැලරි එකේ තියෙන ෆොටෝ එකක් මෙතෙන්ට දීලා ඔයාලා මෙතන මේ done කියන තැන ටච් කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙතන මේ උඩ තියෙන next කියන තැන ටච් කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙතන මේ change music කියන තැනින් ඔයාලට පුළුවන් music එකක් දාගන්න. එහෙම දාගෙන ඉවරුනාට පස්සේ ඔයාලා මෙතන මේ done කියන තැන ටච් කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන මේ තියෙන ඒ වලට මේ ඔයාලා හදාගත්ත status එක share කරගන්න. ඔයාලා මෙතන මේ WhatsApp කියන තැන ටච් කරගෙන ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක මෙතෙන්දිම ඔයාලගේ WhatsApp status එකක් විදියට දාගන්න පුළුවන්. ඒ විදියට ඔයාලට පුළුවන් මෙතන මේ තියෙන ඕනම එකකින් ඔයාලට කැමති විදියට status එකක් මේ app එකෙන් ලේසියෙන්ම හදාගන්න. ඔයාලත් මේ app එකෙන් ඔයාලට කැමති විදියට WhatsApp status එකක් හදාගන්න පුළුවන් වුණා නම් පල්ලෙහා comment section එකේ comment එකක් දාගෙන යන්න. ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එකෙන් subscribe කරලා ඊට එහා පැත්තෙන් තියෙන bell icon එක click කරලා තියාගත්තොත් විතරයි මම මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් මරට මම